කොහොමද ඔයාලට අපේ මහුම් පන්තිය YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම කියලා දෙන්න යන්නේ ඕනෑම කෙනෙකුට 45 පළල මීටර 2කින් මසාගත හැකිවන පරිදි ෆ්ලෙයර්ඩ් කලිසමක් විනාඩි 15ක් වගේ ඉතා සුළු වේලාවකදී මසා ගන්න ආකාරය කියලා දෙන්න. ඇත්තටම බොහෝ දෙනෙක් කාලෙක ඉඳන් මගෙන් ඉල්ලපු පාඩමක්. ඒ වගේම අද වන විට ඉතාමත් ජනප්‍රිය කලිසමක්. ඒ හින්දා ඔයාලට පුළුවන් සාන්ද්‍රකියාවක් විදිහට ඉතා පහසුවෙන් මේක විකුණලා යම්කිසි ආදායමක් ඕගලන්ට එකතු කරගන්න. ඉතින් අවශ්‍ය ද්‍රව්‍ය ගැන කතා කරද්දී මම අද අරගෙන තියෙනවා අඟල් 45 පළල මීටර 2ක් ලිනන් රෙද්දෙන්. ඉතින් කලිසම් මහන්න සුදුසු ඕනෑම රෙද්දක් විශේෂයෙන්ම කඩා හැලෙන රෙද්දක් වඩා සුදුසුයි. ඔයාලට මේ සඳහා ගන්න පුළුවන්. ඒ වගේම ඉනට අල්ලන්න අඟලක් පළල ඉලාස්ටික් කැබැල්ලක් මම අරගෙන තියෙනවා. විශේෂයෙන්ම කියන්න ඕනේ අද මම ඔයාලට ඉනට අල්ලන ඉලාස්ටික් එක වෙනදා අල්ලන ක්‍රමයට නෙවෙයි කියලා දෙන්නේ ටිකක් වෙනස් විදිහකට. අවශ්‍ය මිමි ගැන කතා කරද්දී ඔයාලගේ නියම උකුල වට මීම මැනගන්න ඕනේ. කලිසමේ උසත් කරු උසත් මැනගන්න ඕනේ. ඉතින් කරු සහ කලිසමේ උස නිවැරදිව මැනගන්න ආකාරය ඔයාලට මම කියලා දීලා තිනවා මගේ එලිෆන්ට් පෑන්ට් එකේ වීඩියෝ එකේ. ඉතින් ඔයාලට නිවැරදිව මේ මිමි ගන්න බැරි නම් එලිෆන්ට් පෑන්ට් එකේ පාඩම බලලා ඒ මිමි ටික නිවැරදිව ලබා ගන්න. මිමි සැකසීම ගැන කතා කරද්දී ඔයාලගේ උකුල වට මීම 4ට බෙදලා අඟල් 2ක් හෝ 3ක් එකතු කරගන්න. කලිසමේ උසට අඟලක් හෝ අඟල් 1.5ක් වාටියට ඔයාලා තියාගන්න. කරු උසට අඟල් 2ක් එකතු කරගන්න. ඉතින් මුලටම මම කොළයක් උපයෝගී කරගෙන ඔයාලට පෙන්නන්නම් රෙද්ද නවා ගන්න ආකාරය සහ නිර්මාණය කරගන්න ආකාරය. මුලටම ඔයාලා හිතන්න මම අඟල් 45 පළලින් මීටර 2ක් මේ නොපිටින් හොඳට දිග ඇල්ල තියාගෙන තියෙනවා කියලා. එතකොට මේ තියෙන්නේ මගේ පළල පැත්ත. ඒ කියන්නේ අඟල් 45ක් තියෙනවා. මේ රෙද්දේ දිග මීටර 2ක් නම් 1 මීටරයකට අඟල් 39යි. ඔයාලා දන්නවා ඒ කියන්නේ මීටර 2ක් නිසා අඟල් 78ක් මේ රෙද්ද දිගයි. මුලටම මම කරන්නේ මේ රෙද්ද උසින් දෙකට නවා ගන්නවා. එතකොට පළලට වෙනසක් වුණාද? නැහැ. හැබැයි අඟල් 45ම පළල තියෙනවා. කලින් දිග දෙකට බෙදිච්ච නිසා දැන් තියෙන්නේ 1 මීටරයි. ඒ කියන්නේ අඟල් 39ක් තමයි දිග. හොඳට මතක තියාගන්න අපි දැන් කරන්න ඕනේ මේ රෙද්දේ පළලින් යම්කිසි ප්‍රමාණයක් අඩු කරගන්න ඕන. ඒක අනිවාර්ය දෙයක්. අපි මෙහෙම කරන්නේ අපේ කලිසමේ ෆ්ලෙයර්ඩ් එක චුට්ටක් අඩු කරගන්න. ඕනෑම කෙනෙකුට අඩුම තරමින් අඟල් 10ක්වත් පළලින් අඩු කරගන්න. අර මම කලින් කිව්වා වගේ අපේ කලිසමේ ෆ්ලෙයර්ඩ් එක අඩු කරගන්න තමයි අපි මෙහෙම කරන්නේ. සාමාන්‍ය සිහින් සිරුරක් සහිත කෙනෙක්ට නම් අඟල් 15ක් 18ක් වුණත් 45න් හොඳට මතක තියාගන්න පළලින් තමයි අපි අඩු කරගන්න ඕනේ. ඇත්තටම ඔයගලන්ට මේක එක කලිසමක් මහදී නිර්මාණය කරද්දී තේරෙවි පළලින් කපා ගන්නේ නැතුව ඔයගොල්ලෝ මුලටම කලිසම නිර්මාණය කරලා බලන්න. ඊට පස්සේ ඔයගලන්ට තේරෙයි ඔයාලට අවශ්‍ය ප්‍රමාණය අනුව කපා ගන්න. එහෙමත් නැත්නම් අර මං කිව්වා වගේ අඟල් 45 පළලින් අඟල් 10ක් කපා ගන්න. දැන් මම අඟල් 45 පළලින් මේ විදිහට අඟල් 10ක් කපලා අයින් කරනවා. එතකොට මගේ රෙද්දේ පළල අඟල් 35යි. ඉතින් මම මුලටම කරන්නේ ටේප් එක මෙන්න මේ විදිහට තියලා නැම්ම දිගේ අඟල් 2.5ක් ලකුණු කරගන්නවා. දරුවෙකුට නම් මේ කලිසමට මෙතන ඉඳන් 2.5 වෙනකොට අඟල් 1.5ක් ලකුණු කරාම ප්‍රමාණවත්. එහෙම ලකුණු කරගන්නේ මගේ කරුව ඇඳ ගන්න. ලකුණු කරපු ලක්ෂයේ ඉඳන් සිරස් රේඛාවක් පහළට ඇඳ ගන්න. ඒ රේඛාවේ සිට මම නැම්ම දිගේ ඉදිරියට උකුලවට 4ට බෙදලා අඟල් 2ක් එකතු කළ අගය ළමයි ඔයාලා වරද්ද ගන්න එපා. අපේ කලිසම අදින තැන උකුලවට නෙමෙයි මෙතන. නියම උකුලවට තමයි 4ට බෙදලා අඟල් 2ක් එකතු කළ අගය මම මේ විදිහට ලකුණු කරගන්නේ. නැවතත් මේ ආකාරයට රෙද්දේ යට කෙළවර කොනේ ටේප් එක මුල තියලා තමා දෙසට අඟල් 2.5ක් මෙහාට ලකුණු කළ සිරස් රේඛාවක් ඇඳ ගන්නවා. එතෙන් සිට නැවත අපේ උකුලවට 4ට බෙදලා අඟල් 2ක් එකතු කරපු අර කලින් එකතු කරපු අගයම මෙතන ලකුණු කරගන්නවා. හරි. ඊළඟට කරන්නේ අපි මේ නැම්ම දිගේ ලකුණු කරපු අගයත් අර දැන් අපි මේ ලකුණු කරපු අගයත් ඇල රේඛාවකින් සම්බන්ධ කරගන්නවා. මේක රෙද්ද කරද්දී ඔයගලන්ට දිග මීටර රූලක් නැත්නම් ඔයගලන්ට පුළුවන් ටේප් එක කෙලින් තියලා මේ ලක්ෂ දෙකට ටේප් එක තියලා ඒ රේඛාව ඇඳගන්න. හරි. දැන් මම මේ ඇල රේඛාව දිගේ කොටස් දෙක කපා ගන්නවා. ඊට පස්සේ මේ කොටස් ටික ඔක්කොම හරියට පිළිවෙලට තියනවා. සිරස් රේඛාව පැත්තේ සිරස් රේඛාවත් ඇල රේඛාව පැත්තේ ඇල රේඛාවත් තියාගන්නවා. ඊට පස්සේ මම මේ විදිහට එකමත් එක තියාගෙන පින් කරගන්නවා. අපි දැන් කලිසම නිර්මාණය කරගමු. මුලටම
උඩ ඉඳලා අපේ ඉලාස්ටික් එක දාන අවශ්‍ය ප්‍රමාණයට ඉඩ තියාගන්න. ඔයගොල්ලෝ අඟලක ඉලාස්ටික් එකක් දාන්න උන අඟල් 2.5ක් දෙකක් තියාගන්න පුළුවන්. මම මෙතනදී අඟල් 2.5ක ඉඩක් තියෙනවා. එතන ලක්ෂයේ ඉඳන් මම තිරස් රේඛාවක් ඇඳ ගන්නවා. එතන ඉඳගෙන මම මගේ කලිසමට අවශ්‍ය දිගට වාටියට එකතු කරපු හගේ ලකුණු කරනවා. හොඳට මතක තියාගන්න අපි ඉලාස්ටික් එකට ඉඩ තියපු තැන ඉඳන් එතෙන් සිට තමයි පටන් ගන්නෙ. ඒ අගයම මම අර ඇල රේඛාවෙත් ලකුණු කරගන්න. ඉතින් ඔයාලා දන්නවා ඇල රේඛාවක සිරස් රේඛාවක ලකුණු කරපු අගයම ලකුණු කරද්දි වෙනස් වෙනවා. ඉතින් එතකොට අපි දැන් මේ විදිහට මේ ලක්ෂ්‍ය දෙක සම්බන්ධ කරාම අපේ වාටියට ලස්සන හැඩයක් එනවා. ඇත්තටම මේක කඩදාසිය නිසා පේන්නේ නැහැ. රෙද්දෙන් ලකුණු කරද්දී ඔයගලන්ට ලස්සන හැඩයක් මෙතනින් ගන්න පුළුවන්. ඊට පස්සේ කරුවේ උස. කරුවේ අර ඉලාස්ටික් එකට දාන්න ඉඩ තිබ්බ තැන ඉඳලා ඔයාලා මැන්න කරු උසට අඟල් දෙකක් එකතු කළ අගේ පහළට ලකුණු කරගන්න. එතෙන් සිට අපි අපේ පැත්තට මුලටම තිබ්බ අඟල් 2.5 තුල තිරස් රේඛාවක් අපේ පැත්තට ඇඳ ගන්න. දැන් ඒ අතර ඇතිවන කෝණයෙන් අඟලක් වගේ එළියට ලකුණු කරලා අර අපේ කරුවේ උසේ හරි මැදත් ලකුණු කරලා හොයාගෙන මේ දැන් ලකුණු කරපු අඟලත් හරහා අපේ කරුවේ හැඩය ඇඳ ගන්න. දැන් අපි අපේ කලිසම නිර්මාණය කර ඉවරයි. ඔයාලා හොඳට බලා ගන්න මේක කපා ගන්න ආකාරය. හරි. දැන් උඩ නැම්මක් තියෙනවා නම් ඒකත් කපලා අයින් කරගන්න. එතකොට මේ ආකාරයට අපිට කලිසමේ කොටස් 4ක් එනවා. මේ තියෙන්නේ මම ඔයාලට කිව්ව විදිහට රෙද්දෙන් අවාගෙන තියෙන ආකාරය. දැන් මම මේ කඩදාසියේ ආකාරයටම මේ කලිසම නිර්මාණය කරගන්නවා. ඉතින් මම විස්තර කරන්නේ නැහැ. ඔයාලා බලාගෙන ඉන්න. හරි අපි දැන් මහ ගන්න ආකාරය බලමු. මුලටම කලිසමේ කොටස් දෙකක් නොපිටින් අරගෙන මේ ඔයාලට පේන ආකාරයට උඩ ඉඳගෙන අඟල් භාගයකට මෙතනට වෙනකම්ම මහගෙන යනවා. අඟල් භාගෙ හිතා ගන්න බැරි නම් ඔයගොල්ලෝ ටේප් එක ආදායෙන් අඟල් භාගෙ ලකුණු කරගන්න. අනිත් කොටස් දෙකත් අරගෙන උඩ ඉඳගෙන ඒ විදිහටම මහ ගන්නවා. හරි මහගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති දිස්සන ආකාරය. ඊළඟට අපි මේ කොටස් දෙක අරගෙන දෙපැත්ත අඟල් භාගයකට මහගෙන මේ කොටස් ටික සම්බන්ධ කරගන්න ඕනේ. ඉතින් උකුලට උකුල තියලා පින් එකක් ගහගන්න. ඊට පස්සේ දිගටම අඟල් භාගයකට මහගෙන යන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ මැහුම් වාසි මේ ගමම ඕවර්ලොක් හරි සික්සැග් හරි කරගන්න. හරි මම මේ විදිහට මහගත්තා. දැන් කරුව මහගන්න තියෙන්නේ. දැන් බලන්න මම මේක මහගන්න ආකාරය. ඉතින් ඇඳුමක ෆිනිෂින් එකට ගොඩක් වැදගත් ඇඳුම පිළිවෙල අපි තිබ්බ මැහුම් වාසියටම මහගන්න එක. ඔයාලට මේක ස්වයන් රැකියාවක්
ගොඩාක් විදිහටත් කරන්න පුළුවන්. මේ කලිසම දැන් තරුණ දියණියන් අතර මං කලින් කිව්වා වගේ ජනප්‍රිය විලාසිතාව. ඉතින් ඔයාලට බ්ලොග් එක හදාගත්ත නම් මහන්න ඇත්තටම විනාඩි 10ක්වත් මේ කලිසමට යන්නේ නැහැ. විශේෂයෙන්ම ඔයාලා මහද්දි සැලකිලිමත් වෙන්න ඕනේ නීට් එකට මහන්න අපි තිබ්බ මැහුම් වාසියට. හරි, ඊළඟට අපිට තියෙන්නේ මේ කරුව මහගන්න. ඉතින් ඔයාලා දන්නවා මගේ එලිෆන්ට් පැන්ට් එකේ වීඩියෝ එකේදී මම ඔයගලන්ට හොඳටම විස්තර කරා අපේ කරුව රැලි නොවෙන්න මහගන්න ආකාරය. මෙන්න මේ විදිහට කලිසම හොඳට විහිදුවලා සිරස් රේඛීයව තමයි අපි මේ කරුව මහගන්න ඕනේ. එතකොට කිසිම රැලිවීමක් නැහැ. ඒ වගේම මෙතනදී විශේෂයෙන් කියන්න ඕනේ මේ විදිහට කලිසම තියද්දී දෙපස මැද මැහුම් වාසි දෙපැත්තට ලං කරලා මෙතනදී මැහුම් වාසිය හරියට මැහුම් වාසිය මත තියාගන්න. ඒක අපේ ඇඳුමේ ෆිනිෂින් එකට ගොඩක් වැදගත්. මම දැන් මේ විදිහට ගත්තා. ඊළඟට තියෙන වාටිය මහගන්න. ඉතින් ඔයාලා තිබ්බ ප්‍රමාණය අනුව දැන් මම අඟල් භාගයක් මොනවල අඟලකට මහගන්නවා. හරි. දැන් ඉලාස්ටික් එක අල්ලගන්න තියෙන්නේ. ඉතින් මම අද මෙතනදී ඉලාස්ටික් එක පාස් කරන ක්‍රමය කියලා දෙන්නේ නැහැ. අද මම මෙතනදී කරන්නේ මුලටම මේ උඩ ඕවලොක් හරි සිග්සැග් හරි කරගන්න ඕනේ. මම මෙතන සිග්සැග් කරගත්තා. අපි ඉලාස්ටික් එකේ දිග තීරණය කරද්දී ඔයාලට පුළුවන් ඔයාලගේ උකුලට වඩා අඟල් 4ක් 5ක් අඩුවෙන් ඉලාස්ටික් එකේ දිග ගන්න. නමුත් මම හැමදාම කියනවා වගේ වෙළඳ පොලේ තියෙන ඉලාස්ටික් සමහරක් ඒවා ගොඩක් ඇදෙනවා, සමහරක් ඒවා ඇදෙන්නෙම නැහැ. ඒ හින්දා ඔයාලට වඩා හොඳයි ඉලාස්ටික් එක ඇඟට තියලා ඇදලා ඔයාලට පහසු විදිහකට ඒ ප්‍රමාණය හදාගෙන කපා ගන්න එක. ඉතින් ස්වැන්ඩ්‍රකියාවක් විදිහටත් මේ කරනවා නම් මේ විදිහට ඔයගොල්ලෝ ගන්න ඉලාස්ටික් එක ඔයගොල්ලන්ට තීරණය කරගන්න පුළුවන් අඩු කරගත යුතු ප්‍රමාණය. මම කරන්නේ මේ ඉලාස්ටික් එක සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ මම අර කිව්වා වගේ සිග්සැග් කරපු තැන ඉඳලා ඉලාස්ටික් එක මේ විදිහට තියලා හොඳට ඇදලා ඉලාස්ටික් එක උඩින් මහගෙන යනවා. දැන් මේ ඔයාලට පේන ආකාරයට මම ඊළඟට කරන්නේ මේ ඉලාස්ටික් එකත් එක්කම රෙද්ද නවලා ඉලාස්ටික් එක නොපෙනෙන්න නැවතත් ඉලාස්ටික් එක අදිමින් ඉලාස්ටික් එක මත උඩ මැහුමක් ගහගෙන යනවා. ඉතින් ඕගලන්ට දෙසරයක් වුණත් මැහුමක් ගහගෙන යන්න පුළුවන්. එතකොට ශක්තිමත් බයින් වැඩි වෙනවා. දැන් අපි අපේ කලිසම මහලා ඉවරයි. අපි බලමු මේ කලිසම කොහොමද කියලා. අද පාඩමේ යම්කිසි ගැටලුවක් තියෙනවා නම් ඔයාලට පුළුවන් පහලින් කමෙන්ට් කරන්න. ඔයාලා යම්කිසි දෙයක් ඉගෙන ගත්ත නම් ලයික් එකක් දාන්න. අපේ මහුම් පන්තිය YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්නත් එපා. මහුම් ගෙතුම් ඉගෙන ගන්න ආසාවෙන් ඉන්න ඔයාලගේ යාළුවෝ අතර මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. තවත් දවසක අලුත් පාඩමකින් හමු වෙමු. ගිහින් එන්නම්.